පුතේ මියුසික් අත්හරින්න එපා. මගේ සින්දු ටික ඉදිරියට ගෙනියන්න. ප්‍රවීණ ගායන ශිල්පී සමන් ද සිල්වා අවසන් වරට පුතුගෙන් කළ ඉල්ලීම. ප්‍රවීණ ගායන ශිල්පී සමන් ද සිල්වා මහතා අභාව ප්‍රාප්ත වී තිබෙනවා. කලක් රෝගාතුර වූ පසු සමන් ද සිල්වා මහතා කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාල රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටියේදී අද අලුයම අභාව ප්‍රාප්ත වී ඇති බවටයි පවුලේ ඥාතීන් පවසන්නේ. මිය යන විට ඔහු 68 වන වී පසු වූවා. මෙරට සංගීත ක්ෂේත්‍රයට ඉමහත් දායකත්වයක් ලබා දුන් සමන් ද සිල්වා මහතා ජනප්‍රිය ගීත රැසක් ගායනා කර ඇති අතර ඒ මහතාගේ ගීත අතරින් නියරේ පිය නගලා සන්තෝෂ වෙන්න ප්‍රීති වෙන්න තන්නිල්ල දිගේ වැනි ගීත ඉමහත් ජනප්‍රියත්වයට පත්ව තිබුණා. සමන් ද සිල්වා මහතා ගායක ගායිකාවන්ගේ සංගමයේ හිටපු සභාපතිවරයා වූ අතර එක්සත් ජාතික පක්ෂයේ කලා සංසදයේ ජාතික සංවිධායකද වී තිබුණා. එසේම සමන් ද සිල්වා පසුගිය බස්නාහිර පළාත් සභා මැතිවරණයේදී එක්සත් ජාතික පක්ෂයෙන් කොළඹ දිස්ත්‍රික්කයට තරඟ කෙරුවා. සංගීත සංදර්ශන සඳහා ලොව පුරා බොහෝ රටවල් වල සංචාරය කර ඇති සමන් ද සිල්වා අවසන් වරට ඉල්ලා ඇත්තේ තමන්ගේ ගීත රැකගන්නා ලෙසයි.